අධිවේගී මාර්ගයේදී අනතුරක් සිදු වුණොත් මුලින්ම කලබල නොවී අනතුරු සංඥාව දල්වා වාහනය වම්පස හදිසි නැවතුම් තීරුවට ගන්න. රාත්‍රී කාලයට ඉතා වැදගත් වන දෙයක් තිබෙනවා. හදිසි ඇමතුම් අංකය අමතා ඔබ අන්තිමට දුටු මාර්ග සලකුණු පුවරුවක විස්තර දන්වන්න. අධිවේගී මාර්ගයේ අනතුරක් දුටුවොත් නවත්වන්න එපා. හැකි ඉක්මනින් හදිසි ඇමතුම් අංකයට දන්වන්න. ඔබ සඳහාම කැපවුණු සේවාවන් ගණනාවක් ඉක්මනින්ම ඔබ වෙත පැමිණෙයි.